හරි එහෙනම් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අපේ channel එකේ Blender tutorial series එකේ 11 වෙනි tutorial එකට. ඉතින් මේ දවස්වල අපි කතා කරගෙන යන්නේ Blender එකේ අපි ඉගෙනගත්ත basic දේවල් පාවිච්චි කරලා models හදන හැටි. ඉතින් මේකෙදි Blender එක තවත් practice වෙන එක තමයි කරන්නේ. ඉතින් කලින් videos දෙකකදී අපි හැදුවා සිම්පල් බොටල් එකක් හැදුවා ඒත් එක්කම සිම්පල් ට්‍රී එකක් හැදුවා. ඉතින් අද එකේදී අපි කතා කරන්නේ චෙස්ට් බොක්ස් එකක් හදන හැටි. ඉතින් ගේම් ඩෙවලොප් කරන අයට එහෙම මේක වැදගත් වෙයි. මොකද ওই ගේම්ස් වලට එහෙම චෙස්ට් බොක්ස් කට්ටිය මොඩල් කරන හින්දා. ඉතින් ඔයාලා දකින්න ඉතින් thumbnail එකේ දාලා තියෙනවා චෙස්ට් බොක්ස් එකක රූපයක්. ඉතින් මේක තමයි අද අපි මොඩල් කරන්න යන්නේ. ඉතින් එහෙනම් අපි පටන් ගමු. මම මුලින්ම Blender එක ඕපන් කරලා කීබෝඩ් එකේ ඒ අකුර ප්‍රෙස් කරලා ඔක්කොම එකපාර ඕල් සිලෙක්ට් කරගෙන ඩිලීට් කී එක ප්‍රෙස් කරලා මේ ඔක්කොම ඩිලීට් කරගන්නවා. මුලින්ම චෙස් බොක්ස් එක හදන්න මම මේකට ඇඩ් කරගන්නවා කියුබ් එකක්. ඒකට මම යනවා shift එකත් එක්ක ඒ අකුර ප්‍රෙස් කරලා ඇඩ් මෙනු එකේ එහෙම නැත්නම් ඔයාලට මෙතන උඩ බලා ගන්න පුළුවන්. මෙතන ඇඩ් කියලා තියෙනවා. ඒකිනුත් ඕනනම් දා ගන්න පුළුවන්. ඊට වැඩිය ලේසි කීබෝඩ් එකේ ෂෝට්කට් කීස් වල පුරුදු වෙන්න. ඉතින් shift A ඔබලා ඇඩ් මෙනු එකේ mesh යටතේ කියුබ් කියන එක දාගන්නවා. ඊට පස්සේ නම්පැඩ් එකේ අංක 1 ප්‍රෙස් කරලා මම එනවා ෆ්‍රන්ට් ඔතෝග්‍රැෆික් view එකට ඇවිල්ලා මම මේක ස්කේල් එක හදා ගන්නවා අපේ චෙස් බොක්ස් එක ඕන විදිහට. උස මේ ගාන විතර දීලා පළල මේ ගාන විතර දෙනවා. මේක තමයි චෙස් බොක්ස් එකේ යට කොටස. ඉතින් උඩ කොටසත් හදාගන්න මම කීබෝඩ් එකේ නම්පැඩ් එකේ අංක 1 ප්‍රෙස් කරලා ෆ්‍රන්ට් view එකට ඇවිල්ලා මෙතන move tool එක සිලෙක්ට් කරලා මේ කියුබ් එක එහෙමම ඩුප්ලිකේට් කරගන්නවා shift එකත් එක්ක D ඔබලා. shift එකත් එක්ක D ඔබපුවාම මෙන්න මේ විදිහට mouse එක එහාට මෙහාට කරද්දී මේක move වෙනවා. ඒක නවත්තන්න mouse එකේ right click කරන්න. එතකොට අපේ ඩුප්ලිකේට් එක මේ කලින් තිබ්බ එක උඩමයි වැටෙන්නේ. දැන් අපිට පුළුවන් පහසුවෙන්ම මේක z axis එක දිගේ මේ විදිහට උඩට ගන්න. හරි මේක තමයි අපේ චෙස් බොක්ස් එකේ උඩ පියනට එන්නේ. මේක තමයි යට කොටසට එන්නේ. පියන එක මම හදා ගන්නවා මේකට ගිහින් ටැබ් ඔබලා edit mode එකට ගිහින් මෙන්න මෙතන තියෙනවා face selection tool එක. ඒක select කරලා move tool එකට ඇවිල්ලා මේ උඩ face select කරලා ඒක මම පල්ලෙහාට ගන්නවා. මම keyboard එකේ අංක 3 press කරලා යනවා right view එකට. right view එකට ගිහින් මේක හොඳට මම බලලා මේ ගන්නට වගේ පල්ලෙහාට ගන්නවා. ඊට පස්සේ අංක 7 ප්‍රෙස් කරලා මම එනවා top view එකට. top view එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා loop cut tool එක. loop cut tool එකට ගිහින් මම මේකේ හරි මැදට loop cut එකයි මෙතෙන්ටයි loop cut තුනක් දා ගන්නවා. ඊට පස්සේ ආයෙත් move tool එක select කරලා මම මෙතන යනවා face selection tool එකට මෙතන උඩ. ඒක ඔයාලට මම එදා කලින් වීඩියෝ වලදීත් කීවා keyboard එකේ ඉංග්‍රීසි අකුරු තියෙන තැන උඩ 1 2 3 4 5 numpad එක නෙමෙයි ඉංග්‍රීසි අකුරු තියෙන තැන උඩ 1 2 3 4 5 ඒකේ අංක 1 තියෙන්නේ මෙතන මේ මුළු select වෙන vertex selection tool එකට. ඊට පස්සේ අංක 2 එන්නේ මෙන්න මෙතන edge selection tool එක. අංක 3 එන්නේ face selection tool එක. මේ විදිහට ඔයාලට එක පහසුවෙන් මෙතනින් move කරගන්න පුළුවන්. මම අංක 3 press කරලා මෙන්න මේ face selection tool එක කරා මෙන්න මේ face දෙක එකපාර select කරගන්නවා. එක face එකක් මුලින්ම select කරලා shift එක ඔබාගෙන ඊළඟ face එක select කරන්න. shift එක ඔබාගෙන මේ එක face එක select කරාන එක select කරපුවම දෙකම එකපාර select වෙනවා. දැන් මම යනවා අංක 3 press කරලා right view එකට. ඒකට ගිහින් මම මේක මේ විදිහට උඩට ගන්නවා. මේ ගන්න වගේ ගන්නවා. ඊට පස්සේ මම මේ මොඩල් එකම සම්පූර්ණයෙන් අරන් මේ ගන්නට විතර පාත් කරගන්නවා. දැන් හරි. දැන් මම මේකේ දැන් මේ වටේට බෝඩර් එකක් ගහන්න යන්නේ. ඒකට මම යනවා ටැබ් ප්‍රෙස් කරලා edit mode ගිහින් අංක 3 ප්‍රෙස් කරලා right view එකට ඇවිල්ලා මේක මේ විදිහට loop cut tool එකෙන් මේ හරියක් විතර යනකම් අරන් තියා ගන්නවා. ඊට පස්සේ අනිත් එක එතනින් මේ ගන්න වගේ පල්ලෙහාට ගන්නවා. මේ නිකන් සමාන වගේ වෙන්න. ඊට පස්සේ අංක 1 ප්‍රෙස් කරලා front view එකට ඇවිල්ලා මෙන්න මේ විදිහට මෙතෙන්ට ගන්නවා loop cut tool එකෙන්. ඊට පස්සේ ආයෙත් එහෙම select කරගෙන mouse එකෙන් මෙතෙන්ට ගන්නවා. දැන් හරි. දැන් ඒක මම මේ පැත්තට ගන්නවා මේ විදිහටම right view එකට.
මේ වගේ අරන් අනිත් එකත් මෙතෙන්ට ගන්නවා. දැන් මම යනවා face selection tool එකට. ඒකට ගිහින් මම මේ faces ටික select කරගන්නවා එක පැත්තක මුලින්ම. එහෙනම් එහෙම නැත්නම් ඔයාලට මේක ඔක්කොම එකපාර select කරගන්න පුළුවන් මෙහෙම. එක පැත්තක නැතුව අපි ඔක්කොම face ටික select කරගමු මුලින්ම. මේ දාර ටික විතරක් මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ keyboard එකේ E අකුර press කරපුවම මේක exclude වෙනවා මේ විදිහට. ඒක right click කරන්න. එතකොට මේක උඩම වැටෙනවා. ඊට පස්සේ S අකුර press කරලා මේක scale එක වැඩි කරගන්න. මේ ගාන වගේ හොඳයි. හරි. දැන් ඒක මම මේකේ උඩටත් කරනවා. අංක 3 press කරලා right view එකට ඇවිල්ලා මේ විදිහේ loop cut tool එකෙන් මෙතෙන්ට වගේ ගන්නවා. ඊට පස්සේ මේක මේ හරියක් වගේ අරන් මේකත් මෙතෙන්ට දාගන්නවා. සංක එක press කරලා එනවා front view එකට. ඒකටත් ඇවිල්ලා මම මෙන්න මෙතෙන්ටයි මේ විදිහට loop cut එකක් දාගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ faces ටික මේ විදිහට select කරගන්න. shift එක ඔබාගෙන මේ face select කරගන්න. මේ පැත්තෙත් ඒ විදිහට select කරගන්න. මේකත් අර විදිහටම keyboard එකේ E අකුර press කරලා exclude කරගන්න මේ විදිහට. ඒක ඊට පස්සේ මේක උඩම දාන්න mouse එකේ right click කරන්න. ඊට පස්සේ S අකුරෙන් මේකේ scale එක වැඩි කරගන්න. මම මේ scale එක අර යට පෙට්ටියේ ගානටම මේ විදිහට ගන්නවා. මෙන්න මෙහෙම. මම මේක පොඩ්ඩක් මෙහෙම උඩට ගන්නවා. අපේ බොක්ස් එකේ ඉස්සරහා කොටස හදාගන්න අංක 1 ප්‍රෙස් කරලා මම front view එකට ගිහින් මෙන්න මෙතෙන්ට තව loop cut එකක් දාගන්නවා. ඊට කලින් මම මේකේ මෙන්න මේ line එක මෙන්න මේ selection tool එකට යනවා. අංක 2 ප්‍රෙස් කරලා ගිහිල්ලා මෙන්න මේ line එක මෙහෙම select කරලා අංක 1ට ඇවිල්ලා මේක පාත් කරගන්නවා පොඩ්ඩක්. මෙන්න මේක සමාන මට්ටමකට එන්න මෙහෙම මේ ගන්නට වගේ. ඊට පස්සේ loop cut tool එකට ගිහින් මම මේක මේ හරියට විතර පාත් කරගන්නවා. දැන් මෙන්න මේකේ මෙන්න මේ face එක මම keyboard එකේ E අකුර press කරලා exclude කරලා right click කරලා ඒක උඩම දාලා මේක මම ඉස්සරහට ගන්නවා. අංක 7 press කරලා top view එකට ගිහින් ඔයාලට බලන්න පුළුවන් එක. මම මේක ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන. මේක මම මේ පල්ලෙහා box එක ගන්නට මෙහෙම තියාගන්නවා. හරි. දැන් මම මේක අංක 1 press කරලා front view එකට ඇවිල්ලා මේක පාත් කරගන්නවා මෙතෙන්ට. දැන් හරි. දැන් අපි මේකට මෙතන ඉබ්බෙක් අර ලොක් එක දාන තැන හදාගමු. ඒකට මම යනවා shift එකත් එක්ක ඒ ඔබලා mesh එක යටතේ cube එකක් ගන්නවා. cube එක අරන් අංක 1 press කරලා front view ඇවිල්ලා keyboard එකේ S අකුර press කරලා මෙහෙම mouse එක move කරලා මේකේ scale අඩු කරගන්නවා. ඊට පස්සේ ඒක මම මෙන්න මෙතෙන්ට තියාගන්නවා මෙන්න මෙහෙම මේ ගන්නට වගේ. මම පොඩ්ඩක් ඒක scale එක Z axis එක දිගේ වැඩි කරගන්නවා මේ ගන්න වගේ. මේ ගන්න වගේ හොඳයි. ඊට පස්සේ මේ move tool එක select කරලා මම මේක y axis එක දිගේ ඉස්සරහට ගන්නවා. මෙන්න මේ ගන්න වගේ තියා ගන්නවා.
ඊට පස්සේ අපි මේකේ යතුරු දාන කොටස හදාගමු. යතුරු දාන කොටස හදාගන්නේ මෙතනදීත් අපි මොඩිෆයි එකක් පාවිච්චි කරනවා. ඔයාලට මම අර මොඩිෆයර්ස් ගැන කරපු වීඩියෝ එකේදී මේ මොඩිෆයර්ස් පාවිච්චි කරන ටික ගැන කියලා දුන්නා. ඉතින් මේකේ තියෙන ඒවා අපි මේකෙන් දැන් පාවිච්චි කරනවා. ඉතින් මේකෙද අපි පාවිච්චි කරන්නේ බූලියන් මොඩිෆයර් එක. ඉතින් ඔයාලා මුලින්ම බූලියන් මොඩිෆයර් එක ඇක්ටිව් කරගන්න ඕනේ. ඇක්ටිව් කරගන්න ඔයාලා යන්න එඩිට් වලට ගිහින් ප්‍රිෆරන්සස් වලට යන්න. ඒකේ තියෙනවා ඇඩ්-ඔන්ස් කියලා එකක්. මෙන්න මේ ඇඩ්-ඔන්ස් එකේ මෙතන ඔයාලා මෙන්න මේ විදිහට BO කියලා ගහපු ගමන්ම මේ විදිහට එන බූල් ටූල් ඇඩ්-ඔන් එක. මේක ඉනේබල් කරගන්න. මේක ඉනේබල් වෙලා නැත්නම් මේක ටික් එකක් දාලා මේ විදිහට මුලින්ම බූලියන් මොඩිෆයර් එක ඉනේබල් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේක ක්ලෝස් කරගන්න. මේක දැන් මොඩිෆයර් එක හදන්න shift A ගහලා ඇඩ් කරගන්නවා අලුතෙන් UV ස්පයි එකක්. අංග එක ප්‍රෙස් කරලා ෆ්‍රන්ට් view එකට වෙලා මේක ස්කේල් අඩු කරගන්නවා. මේ ගන්න වගේ ගන්නවා. අරන් මේක මම මෙතෙන්ට ගන්නවා. මේකට මම ෂෙඩ් ස්මූත් දීලා මේක ඇතුළට දානවා මේ හරිය වගේ. දැන් මෙන්න මේ UV ස්පයි එකයි මේ කියුබ් එක එකපාර සිලෙක්ට් කරලා shift එක ඔබගෙන සිලෙක්ට් කරලා කීබෝඩ් එකේ control එකත් එක්ක රින ඔබන්න. රින ඔබපු ගමන් ඔයාලට පේනවා මෙතන සිදුරක් හැදුනා. අර අපි දාපු UV ස්පයි එකේ හැඩයට ඕනම් ඔයාලට පුළුවන් මෙන්න මේ දැන් මෙතන මේ කියුබ් එකක් වගේ පෙන්නනවා. ඒක එහාට මෙහාට කරලා මේක වෙනස් කරගන්න හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට අදාළ තැනට වෙනස් කරගන්න පුළුවන්. මට යතුරු දාන තැන ඕනේ මෙන්න මෙතෙන්ට හින්දා මේ ගන්න වගේ මන් තියනවා. තියලා මෙන්න මේ කියුබ් එකේ මේ බූල් ටූල් කියන මොඩිෆයර් එක දැන් ඇක්ටිව් වෙලා තියෙනවා. ඒකේ වෙන්න මෙතන මෙන්න මෙතන මේ පල්ලෙහාට තියෙන ඊතලේ ක්ලික් කරලා ඇප්ලයි දෙන්න. ඇප්ලයි කරාට පස්සේ දැන් අපිට වෙන්නේ මේක වැඩක් නැහැ. මේක දැන් මේ ස්පයි එක empty object එකක්. ඒක delete කරන්න keyboard එකේ delete button එක ක්ලික් කරලා ඊට පස්සේ මම ආයෙ add කරගන්නවා shift එකත් එක්ක A press කරලා client එක add කරලා ඒකෙත් මම scale අඩු කරගන්නවා. මම ඒක ඉස්සරහට අරන් ඉන්න මුලින්ම ඉස්සරහට අරගෙන ස්කේල් එක අඩු කරගන්නවා. අපේ යතුරු දාන කොටස හරියට බලාගෙන හදන්න. මේ ගාන වගේ අරන් ටැබ් ප්‍රෙස් කරලා අංක 3 ඔබලා අංක 3 කියන්නේ ඉංග්‍රීසි අකුරු තියෙන තැන උඩ අංක 3. ඒක තමයි මේ face selection tool එක ගන්නෙ. ඒක ඉද්දි මේ move tool එකට ඇවිල්ලා මේ උඩ face එක select කරගන්න. ඊට පස්සේ මම ආයෙත් අංක 1 press කරලා front view එකට එනවා. ඇවිල්ලා මේක මම උඩට ගන්නවා මේ ගාන වගේ. ඊට පස්සේ tab press කරලා object mode එකට ඇවිල්ලා මේකත් මම shade smooth දෙනවා. ඊට පස්සේ මම මේක මේ විදියට අර කලින් විදියට මේක ඇතුළට යවනවා. යවලා මේක දැන් සිලෙක්ට් වෙලා තියෙන හින්දා ඒක සිලෙක්ට් කරගෙනම shift ඔබාගෙන අපේ මේ cube එක සිලෙක්ට් කරගන්න. ඒකටත් අර විදිහම තමයි control එකත් එක්ක රින ඔබපුවාම එතනත් මේ විදියට ඇතුළට සිදුර හැදෙනවා. ඒකත් දැන් අපිට පුළුවන් මෙන්න මේ cube එක සිලෙක්ට් කරලා සිදුර වෙනස් කරගන්න. ඒත් එක්ක මෙතන අපිට පළල වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. මේ වගේ දැන් අපි cube එක සිලෙක්ට් කරලා මෙන්න මේක ඇප්ලයි කරගන්න. දැන් මේකෙත් අපිට මේ cube එක වැඩක් නැහැ. මේක empty object එකක්. ඒක delete කරලා දාන්න. දැන් හරි ඔයාලට පේනවා අපි යතුරු දාන තැනත් මේ විදිහට හදාගත්තා. දැන් තියෙන්නේ අපිට මේකට කලර්ස් දාන්න. කලර්ස් දාන්න මම යනවා මෙතන ෂේඩින් එකේ දෙවෙනි එකේ මේකට යනවා. ගිහින් චෙස් බොක්ස් එකේ යට කොටස සිලෙක්ට් කරලා කලර්ස් වලින් ගිහලා new එකේ
මම දුඹුරු පාට වගේ දෙනවා. මේ පාට හොඳයි. ඒක මම උඩටත් දෙනවා. උඩ එකට සිලෙක්ට් කරලා මෙන්න මෙතන නිව් දෙන්න එපා දැන්. මෙන්න මෙතන මේ මැටීරියල් සිලෙක්ට් කරන එකට ගිහින් අපි කලින් එකට හදපු මැටීරියල් එක සිලෙක්ට් කරන්න. දැන් මෙන්න මේකට මම රත්තරන් පාට වගේ දෙනවා. ඒකට මම නිව් ගිහින් බේස් කලර් එක කහ පාට දෙනවා. කහ පාට දීලා මේක රත්තරන් පාට දිලිසෙන විදිහ හදාගන්න මම මෙතන මෙටලික් එක වැඩි කරලා රෆ්නස් අඩු කරනවා. මේ ගාන වගේ. ඒත් එක්කම ඔයාලට මේ මැටීරියල් එක දැන් මේ දෙකටම එක මැටීරියල් එක දාලා තියෙන හින්දා ඔයාලට එක තැනකින් මේක වෙනස් කරපුවම මේක සම්පූර්ණ ඔබ්ජෙක්ට් එකේම වෙනස් වෙනවා. ඕ මැටීරියල් එක ඇඩ් කරලා තියෙන තැන්වල වෙනස් වෙනවා. මේකත් ඔයාලට ඕන නම් මේවා වෙනස් කරලා කලර්ස් පේන විදිහ මේක හදා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම හදාගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වීඩියෝ එකත් අදට මෙතනින් ඉවර කරන්න අපේ මේකෙදි. ඉතින් මේකෙදි ඔයාලා ඉගෙන ගන්න ඇති බූල් ටූල් ඇඩොන් ටූල් එක කොහොමද පාවිච්චි කරේ කියලා. මෙන්න මෙතන අපි හැඩේ ෂේප් එක ගන්න යතර දාන තැන. ඉතින් කලින් එකේදී අපි කතා කරේ කලින් වීඩියෝ එකේදී සබ් ඩිවිෂන් සර්ෆේස් මොඩිෆයර් එක හදන හැටි ගැන කතා කරා. ඉතින් මේකෙදි බූල් ටූල් ඇඩොන් කියන මොඩිෆයර් ගැන කතා කරා. පාවිච්චි කරන හැටි. ඉතින් තවත් මොඩිෆයර්ස් ගොඩක් තියෙනවා. ඉතින් මොඩිෆයර්ස් ගැන හැඳින්වීමක් මම කලින් වීඩියෝ එක කරලා තියෙනවා. ඒක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් මේ උඩ දකුණු පැත්තෙන් පෙන්නන කාඩ් එක ක්ලික් කරලා මේ වීඩියෝ එක බලන්න. ඒත් එක්කම අපේ අනිත් වීඩියෝස් වල ප්ලේලිස්ට් එකේ අනිත් වීඩියෝස් වල ලින්ක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒවත් බලන්න මුලින් ඉඳන්. ඔක්කොම තියෙනවා සර්ෆේ මේ ඉන්ටර්ෆේස් එකේ ඉඳන් ඔක්කොම ටික. ඉතින් මෙන්න මෙහෙම තමයි අපේ චෙස් බොක්ස් එක හදලා ඉවර කරේ. ඉතින් මේ වීඩියෝ එක එහෙනම් මෙතනින් ඉවර කරන්නම්. තවත් අලුත් මොඩල් එකක් එක්ක තවත් අලුත් දේවල් ටික ඉගෙන ගන්න තවත් අලුතෙන් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් මේ වීඩියෝ එක අදට ඉවර කරන්නම්. සියලු දෙනාට සුබ දවසක්.